අදත් උදේම අඹගහ පැත්තේ ආවා. ආ බලන්න. ගහේම අදත් එළිය කිදිලා. මේ සිටිවුර වලින් අහලා තිබ්බේ. මේ සිටිවුර ඔක්කොම ගලවලා දැම්මා. දැන් මේ බෑනේ වඳුරන්ගෙන් බේරෙන්න. අර බලන්න තවත් හොඳ ගෙඩියක් ඉදිලා. ඒක ගෙඩිය අද අපි කඩා ගන්න ඕනේ. නැත්නම් එහෙම මේකත් සත්තු කනවා. මේක මේ හොඳ ගානට ඉදිලා තියෙන්නේ. ගහේම ඉදිච්ච ඒවා. දැන් තියෙන්නේ කොහොම හරි හිමීට මේක කඩා ගන්න. මේ බලන්න. උදෙන් ඉතින් මේ වගේ ගහකින් අඹ ගහකින් ගෙඩියක් කඩන්න තියෙනවා නම් ඉතින් ඒකත් හරි හොඳ දෙයක්. මේ බලන්න තව ගෙඩි තියෙනවා. දැන් මෙව්වත් ඉදෙනවා. මේ ගෙඩියත් කඩා ගන්න පුළුවන්. මේ ගෙඩියත් හොඳට පැහිලා තියෙන්නේ. තව ටිකක් ඒ වුණාට තියමු මේක. මේ ගෙඩිය තමයි අද කඩන්න යන්නේ. මේ බලන්න. අතේ දුරින් තියෙන්නේ. තව මදි ඉතින්. කොහොම හරි කඩා ගන්න ඕනේ. මං ගාව තියෙනවා පොඩියට හදාගත්ත බලට්ටක් වගේ එකක්. මේක මෙහෙම දාලා මේක හිමීට ඇද ගන්න. මේ බලන්න ගෙඩිය. ඇද්ද විතරයි මේ වැටුණා. වැටුණාට අර මේ මොකුත් පොඩ්ඩයි ඉතින් එච්චර උසක් නැති නිසා මේ කැඩිලා නෑ ගෙඩිය. මට අල්ල ගන්න බැරි වුණා. මේ බලලා තියෙන්නේ මේ මේකත් රතු පාටයි. මේ ගහේ ඉතින් ගෙඩි ඔක්කොම රතු පාටයි. එහෙනම් අපි මේක ඉතින් කමු. මෙහෙන් බලන්න කඩාගත්ත අඹ ගෙඩියේ මම මේ පොඩි කෑල්ලක් කෑවා. මේ බලන්න. හරිම රහයි, හොඳටම ඉදිලා තියෙන්නේ. නැචරල් අඹ. බලන්න පාට.